දවසක් යාළුවනේ ඔන්න අද අපි පොල් කේක් එකක් ගෙදරදී හදාගන්නේ කොහොමද කියලා කියලා දෙන්න තමයි හදන්නේ. මේකට අවන් ඕන නැහැ, බීටර් ඕන නැහැ. ඕනනම් ගෑස් ලිපෙත් පුළුවන්, දර ලිපෙත් ඔයගොල්ලන්ට හදන්න පුළුවන්. දැන් එහෙනම් අපි පටන් ගමු. මම ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට ඕන මොනවද කියලා කියන්නම්. ඉතින් අපි පොල් කේක් එක හදන්න ඕන කරන දේවල් මම ඔයගොල්ලන්ට කියන්නම්. මම ඉස්සෙල්ලාම පොල් කේක් එකට පොල් බෑ එක පොල් ගත්තා. ඒක ඉස්සෙල්ලාම සීනි 250ක් විතර අරගෙන සීනි පොළුයි ඔයගොල්ලෝ උණු කරන විදිහට උණු කරලා කැමති නම් විතරක් සීනි පුච්චලා දාන්න පුළුවන්. මම සීනි පුච්චලා දෑවා. ඔයගොල්ලෝ කැමති නම් විතරක් එහෙම කරන්න. ඊට පස්සේ පාන් පිටි ගත්තා. බිත්තර දෙකක් ගත්තා. තව ඔයගොල්ලෝ රට ඉඳි වලට කැමති නම් ගන්න. ඒ වගේම උද්දස් පළං වලට කැමති නම් විතරක් ගන්න. මම උද්දස් පළං ගත්තේ නේ රට ඉඳි විතරයි ගත්තේ. ඔයගොල්ලෝ කැමති නම් ඒ වෙනුවට තව රට ගස් කජුත් ගන්න පුළුවන්. ඊට පස්සේ ලුණු ස්වල්පයක් ගත්තා. කරාබු නැටි, කුරුඳු පොතු, එන්සල්, සූදුරු තේ හැන්දා. ඊට පස්සේ බේකින් සෝඩා, බේකින් පවුඩර් දෙකම ගන්න ඕන. ඊට පස්සේ ඇස්ට්‍රා, ඊට පස්සේ බටර් නැත්තම් ඔයගොල්ලන්ට ඇස්ට්‍රා ගන්න පුළුවන්. වෙනලා තේ හැන්දක් අවශ්‍යයි. ඒ ටික තමයි දැනට ඕන වෙන්නේ. එහෙනම් හදමු. ඔන්න දැන් අපි පොල් කේක් එක හදන්නයි යන්නේ. ඉස්සෙල්ලාම පොල් පැණි ටික ගන්න. ඒක නිවුනම් පස්සේ තමයි අපි භාජනයට කරන්න ඕන. මම මේකට සීනි පුච්චලා දාලා තියෙන නිසා තමයි ගොඩක් කළු පාටට තියෙන්නේ. ඔයගොල්ලෝ කැමති නම් විතරක් එහෙම එකතු කරන්න. බිත්තර දෙක එකතු කරන්න. හොඳට මතක තියාගන්න බිත්තර දෙක එකතු කරද්දී පොල් පැණි ටික නිමිලා තියෙන්න ඕන. නැත්නම් බිත්තර තැම්බෙන්න ගන්නවා. හරි. ඊට පස්සේ බටර් ටික එකතු කරන්න. එක්ස්ට්‍රා ක්‍රෑම් 100ක් මම එකතු කරා. දැන් මේක කලවම් කර ගන්න. එක්ස්ට්‍රා ගන්න කලින් ෆ්‍රිජ් එකෙන් අයින් කරලා පැය භාගයක් විතර තියලා ගන්න. ඊපස්සේ හොඳට කලවම් කරගන්න. අපි බීටරයක් පාවිච්චි කරන්නේ නැති නිසා ඇස්ට්‍රා ටික පැණි පොල් එක හොඳින් දිය වෙනකන් මේක හොඳට කලවම් කරන්න ඕන. ඔයගොල්ලන්ට පේනවා ඇති ඇස්ට්‍රා ටික දැන් හොඳින් දිය වෙලා තියෙනවා. දැන් මේකට පාන් පිටි එකතු කරන්න ඕන. පාන් පිටි එකතු කරන්න කලින් පාන් පිටියකට බේකින් සෝඩා, බේකින් පවුඩර් දෙකම දාලා තේ හැන්ද බැගින් දාලා හොඳට එකපාරක් අනන්න ඕන. හොඳයි. ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති පැණි පොල් එකට බිත්තර දෙකක් දෑවා. ඊට පස්සේ ඇස්ට්‍රා දෑවා. ඒ දෙක දැන් මම හොඳට කලවම් කරගෙන තියෙන්නේ. මේ ප්‍රමාණය දෙන්න කලවම් කරන්න. දැන් මේකට අපි පාන් පිටි එකතු කරන්න ඕන. පාන් පිටි එකතු කරන්න කලින් පාන් පිටියකට බේකින් පවුඩර් තේ හැන්දයි, බේකින් සෝඩා තේ හැන්දයි, බේකින් සෝඩා කියන්නේ අප සෝඩා තේ හැන්දක් දාලා පාන් පිටි චුට්ට දාලා මේ මිශ්‍රණයට එකතු කරලා කලවම් කරන්න ඕන. ටික එකතු කරලා එක සැරේ එකතු කරන්න එපා. පාන් පිටි ටික එකතු කරලා කලවම් කරගන්න. ටිකක් ඝන මිශ්‍රණයක් එන්නේ.
බීටරෙන් කලවම් කරත් ඔයගොල්ලෝ පාන් පිටි ටික ටික මේ විදිහට එකතු කරලා තමයි කලවම් කරන්න ඕන. පාට එකතු කරන්න යන්න එපා. සුවඳ කුඩු එකතු කරන්න ඕන මේකට. සුවඳ කුඩු වලට එන්සල් කරාබු නැටි දෙකක් අරගෙන කුරුදු පොත් එකතු කරලා ඒ දෙක හොඳට බැද ගන්න. බැදලා කුඩු කරලා මේ මිශ්‍රණයට එකතු කරන්න. තව සූදුරුත් ඕන. සූදුරු තේ හැන්දක් විතර දෑවම ඇති. දුරු රස ටෙක්ස්චර් කැමති නැත්නම් ඔයගොල්ලන්ට එකතු කරේ නැති වුණත් කමක් නැහැ. පොල් කේක් එක අනිවාර්යෙන් පොල් කේක් නියම විදියට හදනවා නම් සූදුරු එකතු කරන්න ඕන. දැන් මේකට ලුණු චුට්ටක් එකතු කරන්න. කලවම් කරගන්න. ඊළඟට අර කුඩු කරගත්ත සුවඳ කුඩු ටිකක් සූදුරු ටිකක් එකතු කරන්න. අන්තිමට වැනිලා එකතු කරන්න. දැන් මේකට වැනිලා තේ හැන්දක් එකතු කරන්න. කලවම් කරගන්න. ඔයගොල්ලන්ට මීට වඩා ටිකක් දියාරු මිශ්‍රණයක් ගන්න ඕන නම් තව බිත්තරයක් එකතු කරන්න. මම බිත්තරයක් එකතු කරේ නැත්තේ බිත්තර රස මේකට ආවන් පස්සේ වැඩිපුර බිත්තර දැම්මහම පොඩ්ඩක් අර පිලි ගඳක් වගේ එනවා. ඒක නැති වෙන්න තමයි මම බිත්තර දෙකක් දැව්වේ. එතකොට පොඩ්ඩක් මිශ්‍රණේ ඝන ගතියට එනවා. මේ මකමැති නම් තමයි තව බිත්තරයක් එකතු කරන්න ඕන. දැන් මේකේ අන්තිමටම තමයි අපි රටින්දි එකතු කරන්න ඕන. රටින්දි කැමති ප්‍රමාණයකට කපා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. රටින්දි එකතු කරලා වැඩි කලවම් කරන්න එපා. පොඩ්ඩක් පෙරලන්න. මුද්‍රස් පලන් කැමති අයට එකතු කරන්න පුළුවන්. ගස් කජුත් කැමති අයට එකතු කරන්න පුළුවන්. මම මේ දෙකම එකතු කරේ නැහැ. ඔයගොල්ලෝම කැමැත්ත පරිදි රසායන ඒ දේවල් එකතු කරගන්න පුළුවන්. දැන් අපි කේක් එක බේක් කරගන්න තැටි හදාගන්න යන්නේ. ඒකට කේක් එක බේක් කරන්න පුළුවන් භාජනයක් ගන්න. මේ තියෙන මම ගානිකෝ එක. ඒකට තෙල් කොලයක් දාලා අඩියට ඊපස්සේ වටේට තෙල් කොලයක් දාලා උගුල හදාගන්න. සාමාන්‍ය කේක් හදන විදිහටම හදාගන්න එක. ඊනකොට මෙහෙම පාවිච්චි කරන්න. ඊට පස්සේ මේ කේක් එක දාපු භාජනය ඇතුළට බස්සන්න පුළුවන් සාස් පානක් ගන්න. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ එකක් ඔයගොල්ලෝ පාවිච්චි කරන කේක් තැටි ප්‍රමාණය බලලා ඊට වඩා ලොකු සාස් පානක් ගන්න මතක තියාගන්න. කියලා මේ වගේ වහන්න ඕන. මේකට බරක් තියන්නත් අවශ්‍යයි. ඊට පස්සේ මේ සාස් පාන අපි මේ රොටි පුච්චන තැටිය ඔගොල්ලෝ ගෙවල් වල ඇති. මේ තැටිය ලිපේ තඹනවා නම් ලිපේ තියන්න ඕන. නැත්නම් ගෑස් එකේ තඹනවා නම් ගෑස් එකේ තියලා විනාඩි 10ක් විතර හොඳට රත් වෙන්න දෙන්න ඕන මේ තැටිය. මේක තියන්න කලින් මට මතක තියාගන්න. මේක තියන්න කලින් මේ රොටි තැටිය විනාඩි 10ක් 15ක් ඔයගොල්ලෝගේ ලිප අණුව, ගෑස් ලිප අණුව, දර ලිප අණුව හොඳට රත් වෙන්න විනාඩි 10ක් හෝ 15ක් මේ තැටිය හොඳට රත් කරන්න ඕන. හොඳ වැඩි ගින්දර දාලා. ඊට පස්සේ මේ තැටිය උඩින් අපි දාගන්නපු කේක් මිශ්‍රණයත් එක්ක දාපු සාස් පාන මෙහෙම තියන්න ඕන. ඊට පස්සේ ගින්දර සම්පූර්ණයෙන් අඩු කරලා අඩුම ගින්දරේ තඹ ගන්න ඕන. මම දැන් ඔයාලට එක් කරන හැටි පෙන්නන්නම්. බේක් කරගන්න වාචනයට දාන්නයි හදන්නේ. මම තෙල් ටිකක් ගාලා ඔයිල් කොලයක් දාලා තියෙන්නේ. ඔයගොල්ලෝ තෙන් කරන්න. දැන් අපි කේක් මිශ්‍රණයෙන් ටිකක් අරගෙන වාචනයට දාන්න.
බිත්තර අඩුවෙන් පාවිච්චි කරපු නිසා තමයි මිශ්‍රණය මේ තරම් ඝනට එන්නේ. ගානට හදා ගන්න. හරි දැන් මගේ කේක් මිශ්‍රණය මම සේරම එකට දාගත්තා. දාලා ඉවර වෙලා දැන් මේ පියනින් වහන්න. වහලා මම කලින් කියපු විදිහට මේ සාස්පාන ඇතුළට මේ කේක් මිශ්‍රණය තැටිය තියන්න. පස්සේ මේකත් මෙහෙම වහන්න. දැන් ඔයගොල්ලන්ට ඊට පස්සේ ඒ අතරතුරදී විතර රත් වෙන්න තියලා ඇත්තේ. දැන් අපි ගිහිල්ලා මේක තියන්නයි හදන්නේ. හරි අපි දැන් කේක් එක බේක් කරගන්න යන්නේ. මම මගේ රොටි තැටින් විනාඩි 10ක් රත් වෙන්න තියලා තියෙන්නේ. ඊට පස්සේ කේක් එක තියන්න කලින් ගින්දර අඩුම කරගන්න. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට කලින් පෙන්නපු විදිහට පෙන්නන්න. මේ ලොකු සාස්පානට තියලා ලොකු සාස්පාන තියලා අපි කේක් එකේ දාපු මිශ්‍රණය මේක උගලන්ට මිශ්‍රණය ඇතුලේ සාස්පාන ඇතුලේ මෙහෙම තියන්න. ඊට පස්සේ මේ වහන්න බලන්න විනාඩි 3කට පස්සේ මේක කොහොමද කියලා බලන්න යන්නේ. ඉස්සෙල්ලම මේක අඩු කරලා ලිප් ඔෆ් කරමු. කේක් එක ගානට බේක් වෙලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ කොහොමද කියලා බලන්න. ඊළඟ තේරෙන්නේ ලස්සනට දුඹුරු පාටට කිසිම ගහන්න පේනවා. දැන් මේ එකක් පස්සේ අයින් කරනවා ඊට. ඔයගොල්ලන්ට පේනවා ඇති. පිච්චිලා නෑ. තියෙන්නේ අතේ එලෙන්නෙත් නැහැ. ගානට බේක් වෙලා තියෙන්නේ. ඉතින් කපලා බලමු කොහොමද කියලා. ලස්සනට මේක වෙලා තියෙනවා. දැන් ඔයගොල්ලන්ට තියෙන්නේ මේ වීඩියෝ එක බලලා මේ විදිහට කේක් එකක් හදලා අපිට කමෙන්ට් කරන්න. ප්‍රශ්න තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න. අපි ඒවට පිළිතුරු දෙන්න ලෑස්ති. ඒ විතරක් නෙමෙයි පුංචි ඉල්ලීමක් කරන්නත් තියෙනවා. අපේ channel එක subscribe